අයිබෝවන් සුබ දවසක් ආදරණීය දුවේ පුතේ හතර ශ්‍රේණිය සිංහල විෂය තුලින් අද මම පුතාලට තවත් අලුත් පාඩමක් තමයි කියලා දෙන්න යන්නේ. හොඳයි. දැන් අපි බලමු අපේ පාඩමේ මාතෘකාව. අතීත කාල වාක්‍ය. මේ පාඩම යටතේ පුතාලට මම කොටස් දෙකක් කියලා දෙනවා. හොඳයි. අපි බලමු අපේ පාඩමේ පළවෙනි කොටස මුලින්ම. අපේ පාඩමේ පළවෙනි කොටසේ මාතෘකාව තමයි අප්‍රාණවාචී ඒකවචන නාම පද සමග ක්‍රියාපදය භාවිතා කරන ආකාරය. ඒ කියවේ දුවේ පුතේ අප්‍රාණවාචී ඒකවචන නාම පදයක් උක්තයේ ලෙස අතීත කාල වාක්‍යයක යෙදුනයින් පස්සේ ක්‍රියාපදයේ තබන ආකාරය තමයි අද මම පුතාලට කියලා දෙන්න යන්නේ. හොඳයි. අපි දැන් බලමු පුතාලට පේනවා මෙතන වාක්‍ය හතරක් දීලා තියෙනවා. අපි මුලින්ම පළවෙනි වාක්‍ය කියවමු. පුතාලට පුළුවන් මාත් එක්කම වාක්‍ය කියන්න. පළවෙනි වාක්‍ය මල පිපේ. දෙවෙනි වාක්‍ය ගඟ ගලයි. තුන්වෙනි වාක්‍ය තරුව බබලයි. හතරවෙනි වාක්‍ය ගස සුළඟට වැනේ. හොඳයි. අපි නැවතත් යමු වාක්‍ය ටිකට. පළවෙනි වාක්‍ය මල පිපේ. මේ වාක්‍යයේ මල කියන්නේ අප්‍රාණවාචී ඒකවචන නාම පදයක්. ඒ කියවේ පුතේ මේ මලට පණ නැහැ නේද? අපි පණ නැත්තම් අප්‍රාණවාචී කියනවා. ඒකවචන කිව්වේ මෙතන එක දෙයයි තියෙන්නේ. එක් දෙයක් හඟවන පදවලට අපි ඒකවචන පද කියලා කියනවා. එහෙනම් මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ මොකක්ද? මම පුතාලට කලිනුත් කියලා දුන්නා ක්‍රියාපදය වාක්‍ය අවසානයේ යෙදෙන නිසා මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ පිපේ. දෙවෙනි වාක්‍යයට යමු. ගඟ ගලයි. මේ වාක්‍යයේ ගඟ අප්‍රාණවාචී ඒකවචන නාම පදයක්. ගඟ කියන්නේ එක දෙයක්. ගඟට පණ නැති නිසා අප්‍රාණවාචී. මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ ගලයි. තුන්වෙනි වාක්‍ය තරුව බබලයි. මේ වාක්‍යයේ තරුව අප්‍රාණවාචී ඒකවචන නාම පදයක් නේද? තරුව කියන්නේ එක් දෙයක්. තරුවට පණ නැති නිසා අප්‍රාණවාචී කියනවා. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ බබලයි නේද? හතරවෙනි වාක්‍ය ගස සුළඟට වැනේ. මේ වාක්‍යයේ ගස එක් දෙයක්. ඒකවචනයි. අප්‍රාණවාචී. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ වැනේ. එහෙනම් අපි නැවතත් ක්‍රියාපද ටික බලමු. පිපේයි, ගලයි, බබලයි, වැනේ. පුතාලට පේනවා මේ හැම වාක්‍යකම ක්‍රියාපදය ඊ අකුරෙන් අවසන් කරලා තියෙනවා. එතකොට මේ වාක්‍ය තියෙන්නේ වර්තමාන කාලේ. මල පිපේයි, දැන් සිදුවෙන දෙයක්. ගඟ ගලයි, දැන් සිදුවෙන්නේ. තරුව බබලයි, මේ මොහොතේ සිදුවන දෙයක්. ගස සුළඟට වැනේ, මේ මොහොතේ සිදුවන දෙයක්. එහෙනම් පුතාලට මම කියලා දුන්නා අප්‍රාණවාචී නාම පදයක් උක්තය ලෙස. වාක්‍යක යෙදුනයින් පස්සේ ක්‍රියාපදය අපි ඊ අකුරෙන් තමයි අවසන් කරන්නේ. හොඳයි. ඊළඟට අපි බලමු මේ වාක්‍ය වල තියෙන ක්‍රියාපදය අතීත කාලයට හරවන්නේ කොහොමද කියලා. දැන් බලන්න මල පිපේ කියන වර්තමාන කාල වාක්‍ය අතීත කාලයට හරවන්නේ කොහොමද? මෙන්න මේ පිපේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එතකොට මල පිපේ කියන වර්තමාන කාල වාක්‍ය අතීත කාලයට හැරෙව්වට පස්සේ මල පිපුනේය. පිපේ පිපුනේය. ඒ කියන්නේ පුතේ මල දැන් පිපිලා අවසන් නේද? මම පුතාලට කලිනුත් කියලා දුන්නා අතීත කාලය කියලා අපි අදහස් කරන්නේ සිදුවී අවසන් දේ. හොඳයි. අපි දෙවෙනි වාක්‍යයට යමු. ගඟ ගලයි. ගඟ ගලයි කියන්නේ මේ මොහොතේ සිදුවන දෙයක්. මේ වාක්‍යයේ ක්‍රියාපදය ගලයි අපි කොහොමද අතීත කාලයට හරවන්නේ? ගඟ ගැලුවේය. ගලයි ගැලුවේය නේද? ඒ කියන්නේ පුතේ ගඟ ගලලා අවසන් බව තමයි ගැලුවේය කියන අතීත කාල ක්‍රියාපදයෙන් හඟවන්නේ. තුන්වෙනි වාක්‍ය බලන්න. තරුව බබලයි. තරුව බබලයි වර්තමාන කාලේ දැන් සිදුවන දෙයක් නේද? අපි කොහොමද මේ වාක්‍ය අතීත කාලයට හරවන්නේ? මෙන්න මේ බබලයි කියන ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් තරුව බැබලුනේය. බබලයි බැබලුනේය. හතරවෙනි වාක්‍ය බලන්න. ගස සුළඟට වැනේ.
මේ මොහොතේ තමයි ගස සුළඟට වැනින්නේ. අපි මේ වාක්‍ය අතීත කාලයට හරවන්න නම් මෙන්න මේ වැනේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් ගස සුළඟට වැනුනේ ගස සුළඟට වැනුනේ. හොඳයි. අපි නැවතත් වර්තමාන කාල වාක්‍ය සහ අතීත කාල වාක්‍ය ටික කියමු. පුතාලට පුළුවන් මාත් එක්කම මේ වාක්‍ය ටික කියන්න. මල පිපේ. මල පිපුනේ. ගඟ ගලයි. ගඟ ගැලුවේය. තරුව බබලයි. තරුව බැබළුනේ. ගස් සුළඟට වැනේ. ගස සුළඟට වැනුනේ. හොඳයි. නැවතත් පුතාලට මේ පහලින් තියෙනවා වර්තමාන කාල ක්‍රියාපදය සහ අතීත කාල ක්‍රියාපදය. දැන් අපි ඒ ක්‍රියාපද ටිකත් කියමු. පිපේ අතීත කාල ක්‍රියාපදය පිපුනේය. ගලයි අතීත කාල ක්‍රියාපදය ගැලුවේය. බබලයි අතීත කාල ක්‍රියාපදය බැබළුනේය. වැනේ අතීත කාල ක්‍රියාපදය වැනුනේය. හොඳයි. පුතාලා නැවතත් මෙන්න මේ අතීත කාල ක්‍රියාපද ටික බලන්න. පිපුනේය. පුතාලට මේ ක්‍රියාපදය උච්චාරණය වෙනකොට පිපුනේය කියන තැනින් ඒ කියලා ශබ්දයක් ඇසෙනවද? පිපුනේය. පිපුනේය ඒය ශබ්දය. ගැලුවේය. ගැලුවේය ඒය ශබ්දය. බැබළුනේය. බැබළුනේය ඒය ශබ්දය. වැනුනේය. වැනුනේය ඒය ශබ්දය. එහෙනම් පුතාලට පේනවා මෙන්න මේ අතීත කාල ක්‍රියාපද උච්චාරණය කරන විට ක්‍රියාපදය අවසානයෙන් ඒය කියලා ශබ්දයක් ඇසෙනවා. හොඳයි. අපි තවදුරටත් මේක තහවුරු කරගන්න තවත් උදාහරණ කිහිපයක් බලමු. බලන්න පළවෙනි වාක්‍ය අඹ ගෙඩියක් වැටේ. අඹ ගෙඩියක් වැටේ. මේ වාක්‍යයේ අඹ ගෙඩියක් කියන්නේ අප්‍රාණවාචි ඒකවචන නාම පදයක්. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ වැටේ නේද? එතකොට මේ වාක්‍ය මොන කාල වාක්‍යයක්ද? වර්තමාන කාල වාක්‍යයක්ද? අතීත කාල වාක්‍යයක්ද? ඔව්, අඹ ගෙඩියක් වැටේ. මේ මොහොතේ සිදුවන දෙයක් නිසා මේක වර්තමාන කාල වාක්‍යයක්. වර්තමාන කාල වාක්‍යයක් වෙනවා අඹ ගෙඩියක් වැටේ. හොඳයි, අපි බලමු මේ වාක්‍ය අතීත කාලයට හරවන්නේ කොහොමද කියලා. මෙන්න මේ වැටේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. ඒ හරවනකොට ඒ අතීත කාල ක්‍රියාපදයෙන් ඒය කියන ශබ්දය උච්චාරණය වෙන්න ඕන. හොඳයි, එහෙනම් බලමු. අඹ ගෙඩියක් වැටුනේය. වැටුනේය කියනකොට පුතාලට ඇහෙනවා ඒය කියන ශබ්දය. අපි දෙවෙනි වාක්‍ය බලමු. ගල පෙරළී බිමට වැටේ. ගල පෙරළී බිමට වැටේ කියන වාක්‍යයේ ගල කියන්නේ අප්‍රාණවාචි ඒකවචන නාම පදයක්. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වාක්‍ය අවසානයේ තියෙනවා වැටේ. මේ මොහොතේ සිදුවන දෙයක්. මේ මොහොතේ තමයි ගල පෙරළිලා බිමට වැටෙන්නේ. එතකොට අපි කොහොමද මේ වාක්‍ය අතීත කාලයට හරවන්නේ? මෙන්න මේ වැටේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. ඒය කියන ශබ්දය ක්‍රියාපදයෙන් උච්චාරණය වෙන්න ඕන. එහෙනම් ගල පෙරළී බිමට වැටුනේය. තුන්වෙනි වාක්‍ය බලන්න. වලාකුල අහසේ පාවේ. වලාකුල අහසේ පාවේ. මේ වාක්‍යයේ වලාකුල කියන්නේ අප්‍රාණවාචී ඒකවචන නාම පදයක්. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ පාවේ නේද? වලාකුල අහසේ පාවේ මේ මොහොතේ සිද්ධ වෙන දෙයක්. එතකොට අපි මේ වාක්‍ය අතීත කාලයට හරවන්න නම් මෙන්න මේ පාවේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එතකොට ඒ ක්‍රියාපදයෙන් ඒ කියන ශබ්දයක් උච්චාරණය වෙන්න ඕන. එහෙනම් වලාකුල අහසේ පාඋනේය. හොඳයි, අපි නැවතත් වාක්‍ය ටික බලමු. වර්තමාන කාල වාක්‍ය සහ අතීත කාල වාක්‍ය අපි කියමු. අඹ ගෙඩියක් වැටේ. අඹ ගෙඩියක් වැටුනේය. ගල පෙරළී බිමට වැටේ.
ගල පෙරළී බිමට වැටු නේය. වලාකුල අහසේ පා වෙයි. වලාකුල අහසේ පා උනේය. හොඳයි. අපි දැන් ක්‍රියාපද ටික බලමු. වැටේ වැටුනේය. පා වෙයි පා උනේය. පුතාලට පේනවා වැටුනේය. පා උනේය කියනකොට ඒ ශබ්දය ක්‍රියාපදයෙන් උච්චාරණය වෙනවා. එහෙනම් දූල පුතාල මතක තියාගන්න ඕන අප්‍රාණවාචි ඒකවචන නාම පදයක් උක්තය ලෙස අතීත කාල වාක්‍යයක යෙදුනයින් පස්සේ ක්‍රියාපදය අවසන් කරනකොට ඒය කියන ශබ්දයෙන් අවසන් වෙන්න ඕන. හොඳයි දුවේ පුතේ, එහෙනම් අපි අපේ පාඩමේ ඊළඟ කොටසට යමු. හරි පුතේ, දැන් අපි අපේ පාඩමේ දෙවැනි කොටසට ඇවිල්ලා ඉන්නේ. බලන්න අපේ පාඩමේ දෙවැනි කොටසේ මාතෘකාව අප්‍රාණවාචී බහුවචන නාම පද සමග ක්‍රියාපදයේ භාවිතය. අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තේ අප්‍රාණවාචී ඒකවචන නාම පද සමග ක්‍රියාපදය භාවිතා කරන ආකාරය අතීත කාලෙන්. දැන් අපි ඉගෙන ගන්න යන්නේ අප්‍රාණවාචී බහුවචන නාම පදයක් උක්තය ලෙස අතීත කාල වාක්‍යයක යෙදුනයින් පස්සේ ක්‍රියාපදය තබන ආකාරය ගැන තමයි අපි මේ කොටසෙන් ඉගෙන ගන්න යන්නේ. හොඳයි දුවේ පුතේ, දැන් පුතාලට පේනවා මෙතනත් වාක්‍ය හතරක් තියෙනවා. අපි මේ වාක්‍ය හතර මුලින්ම කියවමු. ගංගා ගලයි, තරු බබලයි, ගස් සුළඟට වැනේ, මල් පිපේ. අපි නැවතත් පළවෙනි වාක්‍යයට යමු. ගංගා ගලයි. මේ වාක්‍යයේ ගංගා කියන්නේ අප්‍රාණවාචී පණ නැහැ නේද? ගංගා කියන්නේ බහුවචන. ඒ කිව්වේ එකකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන නිසා බහුවචන කියනවා. ඒ නිසා මේ ගංගා කියන්නේ අප්‍රාණවාචී බහුවචන නාම පදයක්. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ මොකක්ද? ගලයි නේද? දෙවෙනි වාක්‍යයට යමු. තරු බබලයි. මේ වාක්‍යයේ තරු අප්‍රාණවාචී බහුවචන නාම පදයක් නේද? එකකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. එහෙනම් මේ වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ බබලයි නේද? තුන්වෙනි වාක්‍යයට යමු. ගස් සුළඟට වැනේ. මේ වාක්‍යයේ ගස් අප්‍රාණවාචී බහුවචන නාම පදයක්. ඒ කිව්වේ ගස් වලට පණ නැහැ. ඒ වගේම එකකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ වාක්‍යයේ ක්‍රියාපදය වාක්‍ය අවසානයේ යෙදෙන්නේ වැනේ නේද? හතරවෙනි වාක්‍ය මල් පිපේ. මේ වාක්‍යයේ මල් අප්‍රාණවාචී බහුවචන නාම පදයක්. එකකට වඩා වැඩි ගාණක් තියෙනවා. එතකොට වාක්‍යයේ ක්‍රියාපදය වෙන්නේ පිපෙයි. හොඳයි, අපි නැවතත් ක්‍රියාපද ටික කියමු. ගලයි, බබලයි, වැනේ, පිපෙයි. එතකොට අපි අප්‍රාණවාචී බහුවචන නාම පද ටික කියමු. ගංගා, තරු, ගස්, මල්. පුතාලට පේනවා මේ හැම ක්‍රියාපදයක්ම ඊ අකුරෙන් අවසන් කරලා තියෙනවා. එතකොට මේ වාක්‍ය තියෙන්නේ වර්තමාන කාලයේ. ඒ කිව්වේ දැන් සිදුවෙන දේවල් අයත් වෙන කාලය තමයි අපි වර්තමාන කාලය කියලා අදහස් කරේ. එහෙනම් පුතාලා මතක තියාගන්න ඕන අප්‍රාණවාචී බහුවචන නාම පදයක් උක්තය ලෙස වර්තමාන කාල වාක්‍යයක යෙදුනයින් පස්සේ අපි ක්‍රියාපදය ඊ අකුරෙන් තමයි අවසන් කරන්නේ. හොඳයි, දැන් අපි ඊළඟට බලමු මෙන්න මේ වර්තමාන කාල ක්‍රියාපද ටික අතීත කාලයට හරවන්නේ කොහොමද කියලා. හොඳයි, අපි නැවතත් පළවෙනි වාක්‍ය බලමු. ගංගා ගලයි. එතකොට මෙන්න මේ ගලයි කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් අපි කොහොමද ඒක කරන්නේ? ගංගා ගැලුවේය. ගලයි ගැලුවේය. ඒ කියන්නේ පුතේ ගංගා ගලා අවසන් කියන අදහස තමයි අතීත කාලයෙන් හඟවන්නේ. අපි දෙවැනි වාක්‍යයට යමු. තරු බබලයි. එතකොට තරු බබලයි කියන්නේ දැන් සිද්ධ වෙන දෙයක්. මේ අවස්ථාවේ තමයි තරු බබලන්නේ. එතකොට අපි මේක අතීත කාලයට හරවන්නේ කොහොමද? මෙන්න මේ බබලයි කියන ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් තරු බැබලුනේය. බබලයි බැබලුනේය. බැබලිලා අවසන් බව තමයි අපි මෙන්න මේ බැබලුනේය කියන ක්‍රියාපදයෙන් හඟවන්නේ. ඊළඟට අපි බලමු
තුන්වෙනි වාක්‍ය ගස් සුළඟට වැනේ. මේක වර්තමාන කාල වාක්‍යයක්. දැන් තමයි ගස් සුළඟට වැනෙන්නේ. එතකොට අපි මේක අතීත කාල වාක්‍යයක් බවට හරවන්න නම් මෙන්න මේ වැනේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් ගස් සුළඟට වැනු නේ. දැන් ගස් සුළඟට වැනිලා අවසන්. ඒ බව තමයි මේ වැනු නේ කියන අතීත කාල ක්‍රියාපදයෙන් හඟවන්නේ. ඊළඟ වාක්‍ය බලන්න. මල් පිපේ. මල් පිපේ වර්තමාන කාලයෙන් දැන් සිදුවන දෙයක්. එතකොට අපි කොහොමද මේ වාක්‍ය අතීත කාලයට හරවන්නේ? මෙන්න මේ පිපේ කියන වර්තමාන කාල ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් මල් පිපු නේය. මල් පිපු නේය. හොඳයි, අපි නැවතත් වාක්‍ය ටික බලමු. ගංගා ගලයි, ගංගා ගැලුවේය. තරු බබලයි, තරු බැබලු නේය. ගස් සුළඟට වැනේ, ගස් සුළඟට වැනු නේය. මල් පිපේ, මල් පිපු නේය. හොඳයි, අපි නැවතත් වර්තමාන කාල ක්‍රියාපදය සහ අතීත කාල ක්‍රියාපදය බලමු. ගලයි, ගැලුවේය. බබලයි, බැබලු නේය. වැනේ, වැනු නේය. පිපේ, පිපු නේ. එහෙනම් අපි නැවතත් මේ අතීත කාල ක්‍රියාපද ටික බලමු. ගැලුවේය. ගැලුවේය කියනකොට පුතාලට කලින් වගේම එය කියන ශබ්දය ඇසෙනවද? බැබලු නේය, එය ශබ්දය. වැනු නේය, එය ශබ්දය. පිපු නේය, එය ශබ්දය. එහෙනම් පුතාල මතක තියාගන්න ඕන, අප්‍රාණවාචී බහුවචන නාම පද උක්තය ලෙස අතීත කාල වාක්‍යයක යෙදුනයින් පස්සේ ක්‍රියාපදය අපි අවසන් කරනකොට ඒ අතීත කාල ක්‍රියාපදයෙන් එය කියන ශබ්දය ඇසෙන්නට ඕන. හොඳයි, අපි තවදුරටත් මේක තහවුරු කරගන්න තවත් උදාහරණයක් බලමු. පළවෙනි වාක්‍ය කියමු. විලේ මල් පිපේ. විලේ මල් පිපේ. මෙන්න මේ මල් කියන්නේ අප්‍රාණවාචී බහුවචන නාම පදයක්. පිපේ කියන්නේ මේ වාක්‍යයේ වර්තමාන කාල ක්‍රියාපදය. විලේ මල් පිපේ, දැන් සිදුවන දෙයක්. එහෙනම් මේක වර්තමාන කාල බහුවචන වාක්‍යයක්. අපි කොහොමද මේ වාක්‍ය අතීත කාලයට හරවන්නේ? මෙන්න මේ පිපේ කියන වර්තමාන කාල බහුවචන ක්‍රියාපදය අතීත කාලයට හරවන්න ඕන. එහෙනම් විලේ මල් පිපු නේය. එතකොට අතීත කාල ක්‍රියාපදයෙන් එය කියන ශබ්දයක් ඇසෙන්නට ඕන. හොඳයි, දැන් පහත පුතාලට පේනවා මෙතන වගුවක් තියෙනවා. මේ වගුවේ පළවෙනි තීරුවේ තියෙන්නේ අප්‍රාණවාචී ඒකවචන වාක්‍ය. දෙවෙනි තීරුවේ තියෙන්නේ අප්‍රාණවාචී බහුවචන වාක්‍ය. හොඳයි, අපි මේකත් බලමු. මෙතන තියෙනවා පුතේ වාක්‍ය පහක් නේද? අප්‍රාණවාචී ඒකවචන වාක්‍ය පහක්, අප්‍රාණවාචී බහුවචන වාක්‍ය පහක්. හොඳයි, අපි බලමු පළවෙනි වාක්‍ය. නෙළුම් මල පිපු නේය. නෙළුම් මල පිපු නේය. මෙතන නෙළුම් මල කියන්නේ අප්‍රාණවාචී ඒකවචන නාම පදයක්, එක් දෙයයි. එතකොට ක්‍රියාපදය ඒ ශබ්දයෙන් අවසන් කරලා තියෙනවා පිපු නේය. එතකොට මේ වාක්‍ය ඒක වචන වාක්‍යයක්. අපි කොහොමද මේ වාක්‍ය බහුවචනයට හරවන්නේ? නෙළුම් මල කියන එක බහුවචන කරාම නෙළුම් මල්. නෙළුම් මල් පිපු නේය. එහෙනම් පුතාලට මෙතන පේනවා අප්‍රාණවාචී ඒක වචන වාක්‍යෙත් අප්‍රාණවාචී බහුවචන වාක්‍යෙත් ක්‍රියාපදය වෙනසක් වෙලා නැහැ නේද? මේ දෙකම එය ශබ්දයෙන් තමයි අවසන් වෙලා තියෙන්නේ. දෙවනි වාක්‍ය බලන්න. ගස කඩාගෙන වැටුනේය. මෙතන ගස කියන්නේ අප්‍රාණවාචී ඒකවචන නාම පදයක්. එතකොට මේ වාක්‍යයේ අතීත කාල ක්‍රියාපදය වැටුනේය වෙලා අවසන් නේද? එතකොට අපි කොහොමද මේ වාක්‍ය, මේ ඒකවචන වාක්‍ය බහුවචන වාක්‍ය බවට හරවන්නේ? මෙතන ගස කියන අප්‍රාණවාචී ඒකවචන පදය බහුවචන කරාම ගස් වෙනවා නේද? එතකොට ක්‍රියාපදය වැටුනේය ලෙස එය ශබ්දයෙන් අවසන් කරලා තිනවා. එහෙනම් ගස කඩාගෙන වැටුනේය බහුවචන කරාම ඒ වාක්‍ය ගස් කඩාගෙන
වැටුනේය. තුන්වෙනි වාක්‍ය බලන්න. වලාකුල පාඋනේය. වලාකුල පාවෙලා අවසන් බව හඟවනවා. වලාකුල කියන්නේ අප්‍රාණවාචි ඒකවචන නාම පදයක්. ක්‍රියාපදය ඒය ශබ්දයෙන් අවසන් කරලා තියෙනවා. අපි බලමු මේ අප්‍රාණවාචි ඒකවචන වාක්‍ය බහුවචන වාක්‍ය බවට හරවන්නේ කොහොමද කියලා. එහෙනම් මෙන්න මේ වලාකුල කියන ඒකවචන නාම පදය බහුවචන කරහම වලාකුළු. වලාකුළු පාඋනේය ක්‍රියාපදය ඒය ශබ්දයෙන් අවසන් කරලා තියෙනවා. හතරවෙනි වාක්‍ය ගඟ උතුරා ගැලුවේය. ගඟ උතුරා ගලලා අවසන් බව තමයි ගැලුවේය කියන ක්‍රියාපදයෙන් හඟවන්නේ. එතකොට මේ ගඟ අප්‍රාණවාචි ඒකවචන නාම පදයක්. අපි කොහොමද මෙන්න මේ වාක්‍ය බහුවචනයට හරවන්නේ? ගඟ බහුවචන කරහම ගංගා. ගංගා උතුරා ගැලුවේය ක්‍රියාපදය ඒය ශබ්දයෙන් අවසන් කරලා තියෙනවා. රෑ අහසේ තරුව බැබළුනේය. රෑ අහසේ තරුව, මෙතන තරුව අප්‍රාණවාචි ඒකවචන නාම පදයක්. ක්‍රියාපදය අවසන් කරලා තින්නේ ඒය ශබ්දයෙන්. අපි කොහොමද මේ වාක්‍ය බහුවචන බවට හරවන්නේ? මෙන්න මේ තරුව කියන ඒකවචන නාම පදය බහුවචන කරාම තරු වෙනවා. එතකොට රෑ අහසේ තරු බැබළුනේය ලෙස අපට ක්‍රියාපදය තබන්න පුළුවන්. හොඳයි, අපි නැවතත් මේ වාක්‍ය ටික කියමු. නෙළුම් මල පිපුනේය. නෙළුම් මල් පිපුනේය. ගස කඩාගෙන වැටුනේය. ගස් කඩාගෙන වැටුනේය. වලාකුළ පාඋනේය. වලාකුළු පාඋනේය. ගඟ උතුරා ගැලුවේය. ගංගා උතුරා ගැලුවේය. රෑ අහසේ තරුව බැබළුනේය. රෑ අහසේ තරු බැබළුනේ. එහෙනම් පුතාලට පේනවා මේ අප්‍රාණවාචී ඒකවචන වාක්‍යවල ක්‍රියාපදයක්, අප්‍රාණවාචී බහුවචනවල වාක්‍යවල ක්‍රියාපදයක් වෙනසක් වෙන්නේ නැහැ. ඒ දෙකම ඒය ශබ්දයෙන් අවසන් වෙනවා කියලා. හොඳයි, මං හිතනවා දූලා පුතාලට අද මම කියලා දීපු පාඩම තේරෙන්න ඇති කියලා. හොඳයි දේ පුතේ, එහෙනම් තවත් අලුත් පාඩමකින් හමුවන තෙක් පුතාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.